ඔබ නැවතත් අද දෙරන විශේෂ පුවත් විකාශය සමගින් කොළඹ නගරයට ඇතුළු වූ LTTE සංවිධානයට අයත් එක් සැහැල්ලු ගුවන් යානයක් විනාශ කිරීමට ගුවන් හමුදාව සමත් වූ බව ජාතික ආරක්ෂක ප්‍රකාශක අමාත්‍ය කෙහෙලිය රඹුක්වැල්ල මහතා ප්‍රකාශ කළා. ඔහු වැඩිදුරටත් සඳහන් කළේ විනාශ වූ ගුවන් යානයේ සුන්බුන් සහ නියමුවාගේ මලසිරුර හමු වූ බවයි. අද රාත්‍රී 9:15ට පමණ කොළඹ නගරයට LTTE සැහැල්ලු ගුවන් යානා දෙකක් ඇතුළු වූ බවට තොරතුරු වාර්තා වුණා. මේ පිළිබඳ වැඩිදුර තොරතුරු දැන ගැනීම සඳහා අප දැන් සම්බන්ධ කරගන්නවා ගුවන් හමුදා මාධ්‍ය ප්‍රකාශක වින් කමාන්ඩර් ජනක නානායක මහතා. ආයිබෝවන්. ආයිබෝවන්. අපි කැමැති දැනගන්නට මේ වන විට අලුත්ම තත්ත්වය. අලුත්ම තත්ත්වය කොළඹ ප්‍රදේශයට ප්‍රහාරයක් එල්ල කිරීමට පැමිණි LTTE සැහැල්ලු ගුවන් යානය කොළඹ ප්‍රදේශයේ ගුවන් යානා නාශක අවිපද්ධතිය ක්‍රියාත්මක වීම හේතුවෙන් ප්‍රදේශය අර පලා ගියා. ඒ පලා යන අවස්ථාවේදී කටුනායක ගුවන් හමුදා කඳවුරේ ගුවන් යානා නාශක අවිපද්ධතිය ක්‍රියාත්මක වීම හේතුවෙන් මෙම ගුවන් යානය වෙඩි තබා බිම හෙළුණු ලැබුවා. මේ අවස්ථාවේදී ගුවන් හමුදාව සතුව මෙම ගුවන් යානයේ සුන්බුන් සහ නියමුවාගේ මලසිරුර තිබෙන බවට මේ අවස්ථාවේදී මම සනාථ කරනවා. ඔව් වින් කමාන්ඩර් මේ වන විට ඒ මලසිරුර කොහෙද හමුනේ ස්ථානය කොහෙද? කටුනායක ගුවන් හමුදා කඳවුරේ ආසන්නයේම තමයි ගුවන් යානයේ වෙඩි තබා බිම හෙළුණු ලැබුවේ. ඒ අසලම තමයි නියමුවාගේ මලසිරුර ගුවන් හමුදාව සතු කරනු ලැබුවේ. ඔව් මේ වෙන විට අපිට දැනගන්න ලැබුණා ගුවන් යානා දෙකක් පැමිණි බවට. එතකොට අනිත් ගුවන් යානාවට සිදු වූයේ කුමක්ද කියලා අපිට පවසන්න පුළුවන්ද? මේ අවස්ථාවේදී සනාථ කරන්න පුළුවන් එක් ගුවන් යානයක් කොළඹ ප්‍රදේශයට ඇතුල් වීමට පත් කරපු බව. එම ගුවන් යානය ගුවන් යානා නාශක අවිපද්ධතිය ක්‍රියාත්මක වීම හේතුවෙන් ඉලක්කය හැර පලායන තත්ත්වයේදී තමයි කටුනායක ප්‍රදේශයේදී ගුවන් යානා නාශක අවි මගින් වෙඩි තබා බිම හෙළුණු ලැබුවේ. ඔව් බොහොම ස්තුතියි. ඒ ගුවන් හමුදා මාධ්‍ය ප්‍රකාශක වින් කමාන්ඩර් ජනක නානායක මහතා. කෙසේ වෙතත් එක් සැහැල්ලු ගුවන් යානයකින් හෙළන ලද බෝම්බයක් හේතුවෙන් දේශීය ආදායම් දෙපාර්තමේන්තුවේ ගොඩනැගිල්ලට හානි සිදු වී තිබෙන බව වාර්තා වනවා. මේ ඔබ දකින්නේ බෝම්බෙන් හානියටපත් වූ දේශීය ආදායම් ගොඩනැගිල්ලයි. මේ අතර කොළඹ ජාතික රෝහලටද තුවාලකරුවන් 42 දෙනෙකු ඇතුළත් කළ බව එහි අධ්‍යක්ෂ වෛද්‍ය හෙක්ටර් වීරසිංහ මහතා සඳහන් කළා. රෝහල් අධ්‍යක්ෂකවරයා වැඩිදුරටත් පැවසුවේ ඉන් එක් අයෙකු මියගොස් ඇති බවයි. මේ අතර උතුරු කොළඹ ශික්ෂණ රෝහලටද තුවාලකරුවන් 30 දෙනෙකු ප්‍රතිකාර සඳහා ඇතුළත් කර තිබෙනවා. මේ අතර LTTEට අයත් අනෙක් සැහැල්ලු ගුවන් යානය උතුරු දෙසට පලා ගිය බවට තොරතුරු වාර්තා වනවා. ජාතික ආරක්ෂක ප්‍රකාශක අමාත්‍ය කෙහෙලිය රඹුක්වැල්ල මහතා පැවසුවේ
ඒ පිටුපස ගුවන් හමුදා ප්‍රහාරක යාන හඹා ගොස් ප්‍රහාර එල්ල කළ බවයි. මේ පිළිබඳ වැඩිදුර තොරතුරු දැනගැනීම සඳහා රැඳී සිටින්න අද තෙරණ සමගින්